करके कल सुबह इत्थं शरणं गच्छामि धम्मं शरणं गच्छामि संघं शरणं गच्छामि द्वितीयमपि बुद्धं शरणं गच्छामि तृतीयमपि धम्मं शरणं गच्छामि तृतीयमपि संघं शरणं गच्छामि तृतीयमपि बुद्धं शरणं गच्छामि तृतीयमपि धम्मं शरणं गच्छामि तृतीयमपि संघं शरणं गच्छामि पाणातिपाता वीरमणिः सिक्खापदं समाधयामि अतिन्नदानवीरमणि सिक्खापदं समाधयामि कामेषु मिथ्याचारवीरमणि सिक्खापदं समाधयामि मुसावादवीरमणि सिक्खापदं समाधयामि सुरामीर्मज्जपमादट्टानावीरमणि सिक्खापदं समाधयामि तिसृणेन सद्धिं पञ्चशीलं धम्मं साधुकं सुरक्षितं कत्वा अप्रमादेन सम्पादेत् විසිල් පූජාවන් අනන්තුන් සම්පන්න අපගේ ලෝකා පූජාන වහන්සේගේ නවරහාදී අනන්තුන් සම්බාය වෙනුවෙන් පූජා කරනවා පූජා වේවා සිල් දේව මිනිසුන්ගේ ආවිස ප්‍රතිපත් පූජාවන් ලබන්න සුදුසු අනන්තුන් සම්පන්න අපගේ ලෝකා පූජාන වහන්සේට විසිල් පූජාවන් පූජා කරනවා පූජා වේවා අපිට මේ වුන් ධර්ම මාර්ගයේ පින්වා වදාළ මේ නිවන් දකින්න මඟ සසර දුක් කෙලවර කරන මාර්ගයේ පින්වා වදාළ අපගේ ශාස්ත්‍රීයයන් වහන්සේට අපගේ නමස්කාරයේ වේවා ගෞරවණීය සත්‍යස්ත අපි කවු පිට විට වන්දනා ගාථා කියන පිරුවත් වන්දනා කරමි දුක් පුජාව සාදු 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 नमो तस्स भगवतो अरहतो सम्मा सम्बुद्धस्स नमो तस्स भगवतो अरहतो सम्मा सम्बुद्धस्स नमो तस्स भगवतो अरहतो सम्मा सम्बुद्धस्स इतिपिसो भगवारहं सम्मा सम्बुद्धो विचारचरण सम्पन्नो सुगतो लोकं अनुत्तरो पुरिस धम्म सारथि सन्धादेव मनुस्सं बुद्धो भगवाति साक्षातो भगवता धम्मो सन्दितिको अकालिको एहि पस्सिको प्रणयिको पञ्चत्तं मे वितं
सतिपन्नो भगवतो सावक संघो उजुपटिपन्नो भगवतो सावक संघो ज्ञानपटिपन्नो भगवतो सावक संघो सामीचिपटिपन्नो भगवतो सावक संघो यदिदं चत्तारि पुरिसयुगानि अट्टपुरिसकुण्डला एस भगवतो सावक संघो आवुनेयो पावुनेयो दक्षिणेयो अदनीयो अनुत्तरं पुण्यक्षेत्रं लोकस्सति वन्दामि चेत्यं सर्वं संवृतानि सुपतिप्तिदम् शारीरिकधातु महाबोधिं बुद्धरूपं सकलं सदा गणसारम्भलिप्तेन दीपेन तमदंसिना लोकदीपं सम्बुद्धं पूजयामि तमोनुगं गन्धसंभारयुक्तेन धूपेनां सुगन्धिनां पूजे पूजनीयं तं पूजाभाजनमुद्धरं वर्णगन्धगुणोपेतं मेधं सुमसंससि पूजयामि मुनिन्दस्य श्रीपादसरोरुहे पूजेमि बुद्धं वसुमेन पुण्येन प्रचरोतु मुक्तं पुप्पं निलायाति यथा इदं मे कायो पुण्यकम्मेन मामेवादसमागमो सतं समागमो तु यानि कायेन वाचा चित्तेन प्रमादेन मया कथम् अचरं कर्मीवं ते भूरिपण्यतथागत कायेन वाचा चित्तेन प्रमादेन मया कथम् पञ्चयङ्गमेदं सन्दीप्तिकाकालिक कायेन वाचा चित्तेन प्रमादेन मया कथम् पञ्चयङ्गं मे सङ्गः सुपटिपन्नः समन्ताचक्रवालेषु अत्र गच्छन्तु देवता सद्धम्मं मुनिराजस्य सुनन्तु सकलमुक्तदम् धम्मसवनकालो अयं भदन्ता धम्मसवनकालो अयं भदन्ता धम्मसवनकालो अयं भदन्ता नमो तस्स भगवतो अरहतो सम्मा सम्बुद्धस्स नमो तस्स भगवतो अरहतो सम्मा सम्बुद्धस्स नमो तस्स भगवतो अरहतो सम्मा सम्बुद्धस्स पञ्ञावन्तस्सायं धम्मो नायं धम्मो दुम्पञ्ञस्स आगे पिंटू
අද මිනිවසට කවුරු ඒක රාශියුන්නේ පොදු පින්කමක් සිද්ධ කරන්න තාම වටින කටයුත්තක් සිද්ධ කරන්න මේ හවස් වෙලාවේ අපි පින්කමක් කියලා කියන්නේ හිත පිරිසිදු කරන වැඩ පිළිවෙල අපි පින්කම කියලා කියන්නේ එකට ඒ කටයුත්තේ ක්‍රියාවේ යෙදෙනකොට අපේ හිත සංසුන් වෙනවා අපේ හිත නිවෙනවා හිත ශාන්තියටපත් වෙනවා හිතට සැනසීම ඒ නිසා උෂ්ණතාවය වෙනවා ඒකට තමයි අපි පින්කමක් කියලා කියන්නේ එතකොට අපි බුදු සාසනය කරන පින්කම් කියන හැම කටයුත්තකින්ම අපි බලාපොරොත්තු වෙන්නේ ඒක මොකද බලාපොරොත්තු වෙන්නේ අපි මූලික වශයෙන් අපේ හිත සංසුන් වෙනවා අපේ හිත සංසුන් වෙනවා අපේ හිත ඇවිස්සෙන්නේ මොනවද සංසුන් වෙනවා නම් අපේ හිත ඇවිස්සෙන එකක් වෙන්න ඕනේ නේද අපේ හිත ඇවිස්සෙනවා හැම වෙලාවකම එක එක දේවල් නිසා සිතිවිලි නිසා ආවේග ඉමෝෂන් මේවා දේවල් නිසා අපේ හිත ඇවිස්සෙනවා මේක දේවල් නිසා මේක සිතිවිලි පදනම් වෙලා මේක හිත ඇවිස්සෙනවා බය නිසා දේශේ නිසා සැකේ නිසා ඒ වගේම කාමී රාගය මාන්නී විසියාව නිසා පලිගැනීම සිදුවේ අධික ආසාව නිසා ඇලීම නිසා අපේ හිත විසිරෙනවා එතකොට ඇවිස්සිච්ච මනසට තියෙන ස්වභාවය තමයි එතන කිසිම සැහැල්ලුවක් ශාන්තියක් නෙවෙයි එතන කිසිම සාමයක් නෙවෙයි කිසිම නිසා සැනසීමක් අපිට දැනෙන්නේ පහසුවක් දැනෙන්නේ ඒ හිතේ විතරක් නෙවෙයි මේ ශරීරයේ පවා අපට ඒක දැනෙනවා අපහසුව නේද ඒ නිසා තමයි මේ සම්පූර්ණ බව කියන එක අපිට අවශ්‍ය කරන්නේ ජීවිතේ එතකොට මේ අපි කරන මේ බුද්ධ ශාසනයේදී හැම පින්කමකින් බලාපොරොත්තු වෙනවා ඔය ඇතිතරම් සංසුන්තාව මේ සංසුන් බව සංහිඳියාව නිවීම කියන එක අපි ජීවිතයට අවශ්‍ය කරනවා සහනේ සතුටෙන් සැහැල්ලුවෙන් ජීවත් වෙන්න මේ සංසුන් බව අවශ්‍යයි එතකොට මේ සංසුන් බව ඇති වෙන්නේ මනසේ කියලා තේරුම් ගන්න එක ලොකු පියවරක් නේ මේ සංසුන් බව හරි මේ කැළඹිල්ල හරි ඇති වෙන්නේ කොහොමද කියන එක ගැන අපිට පැහැදිලි වැටහීමක් නැහැ බොහෝ විට අපි ඒවට හසු වුණාට ඒ වගේ සාධු විස්ස වුණාට මේ කොහෙද වෙන්නේ කොහොමද මේක වෙන්නේ කියන එක අපිට පැහැදිලි හැඟීමක් නැහැ බොහෝ විට ඒ නිසා පින්කමක් කරනකොට ඒ ඇති වෙන ශාන්තිය සහැල්ලුව සහනේ අපි අභ්‍යන්තරයේ ඇති වෙන එකක් කියන එක අපි තේරුම් ගන්නවා එතකොට මේ ධර්ම මාර්ගයේ පින්කමක බලාපොරොත්තු වෙන තවත් පරිවර්ත අවස්ථාවක් තමයි ඔය සංසුන් බව ඇති කර ගන්නවා වගේම අපේ අවධානය අපි දෙසට යොමු කර ගන්නවා. ඉතින් අදහස් කරන්නේ මොකක්ද? අපේ අවධානය අපි හැම වෙලාවෙම තියෙන්නේ පිටස්තර ලෝකේ, බාහිර ලෝකේ තමයි අපි අවධානය හැම වෙලාවෙම තියෙන්නේ. මොකද මේ ඉන්ද්‍රියන් හැම එකක්ම ඇරිලා තියෙන්නේ එළියට. පිටස්තර ලෝකේ දිහා බලන්න තමයි මේ ඔක්කොම ඉන්ද්‍රියන් හැම වෙලාවෙම තියෙන්නේ. ඒ නිසා මේ ඉන්ද්‍රිය පරිහරණයේදී අපිට මෙන්න මොකක්ද කියන එක අපිට පැහැදිලි සිහියක් නැහැ. වැටහීමක් නැහැ, අවබෝධයක් නැහැ ඒ නිසා. මොකද මේ බාහිරට පිටට මේ අවධානය යොමු වෙනවා ඒ නිසා. එතකොට අපේ ධර්මයේ බුදුරජාණන් වහන්සේ දේශනා කරන මේ ධර්ම මාර්ගයේ වැදගත් ගැන්වීම උපුරවක් තමයි මේ පිටතට යොමු වෙලා තියෙන අවධානය බාහිර ලෝකයට යොමු වෙලා තියෙන අවධානය සැලකිල්ල අභ්‍යන්තරයේ යොදවන සමාදේශයට යොමු කරන ඒ කියන්නේ අපි ඔබ්සර්ව් කරන්නේ මොකක්ද කියන එක දකින්නට වඩා ඔබ්සර්ව් කරන කෙනා දකින්න ඔබ්සර්වින් කියන එක ඔබ්සර්ව් කරන්න අපි පුහුණු කරනවා මේක ජීවිතේ හැම වෙලාවෙම වැදගත් සිද්ධාන්තයක් බුදුදහමේ බුදුරජාණන් වහන්සේගේ ධර්මයේ විශේෂයෙන්ම අපේ ජීවිතය ආධ්‍යාත්මික සැනසීම සුවය ප්‍රාණීය රකින්නට ඒ පුහුණුවේ අවශ්‍ය කරන දෙයක් තමයි
මේ ඉන්ද්‍රියන් පරිහරණය කිරීමේදී අසකන නාසය දිව ශරීරය පරිහරණය කිරීමේදී බාහිර ලෝකයක් එක්ක අපිට මොකක්ද දැන් වෙන්නේ කියන එක ගැන වැටහීමක් ඇති වෙනවා. ඒක හරිම වැදගත්. මොකද ඒක බොහෝ වෙලාවට අපි තුල වෙන්නේ නෑ අපි ජීවිතේ. බොහෝ වෙලාවට මේ ගන්න අරමුණු නිසා අපි වෙනස් වීමට ලක් වෙලා වෙන්න ඕන කොහොම විපර්යාස සිද්ධ වෙලා අපි ඒ වගේ කන්ට්‍රෝල් කරනවා නිසා අපේ ශාන්තිය ඇති කරගන්නේ කොහොමද අපේ සූපහසු ඇති කරගන්නේ කොහොමද කියන මේ process එකේදී අපි තේරුම් ගන්න උත්සාහ කරනවා. එතකොට මේ thinking කිරීමේදී මේ වගේ ආධ්‍යාත්මික කටයුත්තක් සිද්ධ කිරීමේදී බලාපොරොත්තු වෙන එක වැදගත් දෙයක් තමයි සමාධිසිත අවධානය යොමු කරන එක. එතකොට තමන් තුළ ඇති කරගන්න සතුටුභාවය නිවීම ශාන්තිය ඒ වගේම තමා දෙසට අභ්‍යන්තර වැටහීමක් ඇති කර ගන්න එකට අපි කියන ඉන්ට්‍රොස්පෙක්ෂන් කියලා. අභ්‍යන්තරයට අවධානය යොමු කරගන්න. තමා දෙසට නැත්නම් තමන් තේරුම් ගන්න ඇති කර ගන්න උත්සාහය. පින්කමක් තුලදී අපි බලාපොරොත්තු වෙනවා. ඔය හැම තැනකදීම සිද්ධ වෙනවා. දානයක් දුන්නත්, පිටක් කිව්වත්, වන්දනා කළත්, මනක් කැහුවත්, භාවනා කළත් අපි කරන්නේ ওইটি. නේ? හොඳට හිතලා බැලුවොත් අපි කරන්නේ ඒක. ඒක සිද්ධ වෙන්න ඕනේ. එහෙම නැත්තම් මේක සාර්ථක පින්කමක් වෙන්නේ නැහැ. අනිත් එක තමයි අභ්‍යන්තරයේ තමාදිට අවධානය යොමු කරන යම් කිසි අවබෝධයක් ලබා ගන්න යම් කිසි දෙයක් ඉගෙන ගන්න අපේ ජීවිතේට යමක් එකතු කර ගන්න ධර්මානුකූල යමක් ඉගෙන ගන්න අපි ඒකින් උත්සාහ කරනවා. ඒකට අපි කියන ප්‍රඥාව කියලා. නේද? ප්‍රඥාව කියන්නේ ඒක යම් කිසි දෙයක් යම් කිසි හරවත්යක් ඉගෙන ගන්න අපි පිළිබඳ. ඉතින් මේ කියන දේ ඕනම දෙයක් තුල සිද්ධ වෙනවා අනිත් එක. අපි කිය පින්කමකින් බලාපොරොත්තු වෙන්නේ මේ දේ කියලා. ඒ වගේම ඕනම ක්‍රියාවකින් මේ දේ වෙනවා නම් ඒකට පින්කමක් කියලා කියන්න පුළුවන්. ජීවිතේ ලෝකේ අපි යමක් කරනකොට ওই දේ සිද්ධ වෙනවා නම් Taman තුල ඒකට කියන්න පුළුවන් පින්කමක් කියලා. පොර දෙයක් කියලා. ඒකට ජාති ආගම් කුලමල කිසිම ભેදයක් නැහැ. අන්‍යාගමිකයෙක් වෙන්නත් පුළුවන්. යාල තුල ඔය කියන ස්වභාවය ඇති වෙනවා නම් මේක ආධ්‍යාත්මික ක්‍රියාවක් බවට පත් වෙනවා. ඒක මේක යුනිවර්සල් දෙයක්. මේ කෙනෙක් විහිිත පිළිසිදුව කරනවා කියන එක සම්සුන් වෙනවා කියන එක ඒ තුලින් යම් කිසි අවබෝධයක් ලබා ගන්නවා කියන එක. ඒකත් අපි ධර්මයේ තියෙන මුතියක සුවිශේෂ ක්‍රියාවක් බවට පත් වෙනවා. මොකද මේ මාර්ගය නිවන දක්වා යන ගමන. ඒක පොඩි තැනකින් අතර වෙන දෙයක් නෙවෙයි අපි ඉදිරියට පියවරෙන් පියවර ප්‍රමාණිකෝලව අපේ ජීවිතේ රැගෙන යාමක් වෙන නිවන දක්වා. ඒක සම්පූර්ණයෙන්ම අපේ ජීවිතයේ ස්ටේට් දුක් වලින් නිදහස් වෙන කිසිම කැලඹිල්ලකට කිසිම ව්‍යාකූල තත්ත්වයකට කවදාවත් පත් වෙන්නේ නැහැ කියන ස්ථාවරයට එන කරුණ. මේකට අපි කියනවා සත්‍ය අවබෝධය ලැබෙනවා, නිවන ලැබෙනවා, ධර්ම අවබෝධය ලැබෙනවා කියන ওই ධර්මයේ භාෂාවෙන් කියන්නේ ওই විදිහට. මේ තත්ත්වෙට පත් වෙනකම් මේ පුහුණු වික්‍රමීත අපි ජීවිතය තුළ සිද්ධ කරන්නේ. දැන් මේ කවුරු දැන් මේ වගේ එකතු වෙලා මේ පොදු දෙයක් කරන්නේ මේ වගේ උදාරුණක් ඇති. කොච්චර ලස්සන දෙයක් බලන්න ඕනේ නේද? මේ වගේ විශාල පිරිසක් එකතු වෙලා අපි මේ උත්සාහ කරන්නේ යම් කිසි වටිනාකමක් අපේ ජීවිතය වලට ඇති කරගන්න. දැන් මෙහෙම දෙයක් නොකරන් ඉපරනේ. මෙහෙම දෙයක් කළේ නැහැ කියලා කිසිම ප්‍රශ්නයක් නැහැ. මේ පිරිස එකතු වෙලා සාකච්ඡා කරන්නේ කතා බහ කරන්නේදී අපි මේ දෙයක් කරමු. ලස්සන විස්සක් උත්සවයක් කියලා කියන්නේ පුතේල උදෙක්ට හරිම ලස්සනයි. ඉතින් මම නම් දකින්නේ ඔස්කෝගේ මේ පිටවල ලස්සන තමයි ඒ වගේ තියෙන්නේ. මේ බාහිරින් පිළිද විකාශනයක් තමයි මේ විස්සක් උදුවේ මේ සැරසීම තිබිලාම ඒක ඔය හැමදිනාගේම කිතිවිලි වල තිබිච්ච ලස්සන තමයි ඊට ආවේ. ඒක එන්නේ මේ ඔක්කොම එකතු වෙලා ඉතිර පොඩි සාරසනේ කවුරුත් මම හිතන්නේ ඒක එන්ජොයි කරලා තියෙනවා. හැම කෙනෙකුටම පුදුම ආධ්‍යාත්මික සූර්යයක් සැරසීමක් විතර ලැබිලා තියෙන බව පේනවා. ඒක දැක්කහම විපුච්ච දරුවෙක් එක්ක එකතු වෙලා ඒ ලෝකෙම තාම උනන්දුවෙන් සමරන විසක් පොය දවසේ සූර්ය මේ කවුරුත් එකතු වෙලා සමුදිව ඔහු ලස්සනට කරලා තියෙනවා. ඒකේ කොයි කියපු කාරණේ තියෙනවද දැන් මුලින් මම කියපුනේ
හිත සැහැල්ලු කරගන්න එක සංසුන් කරගන්න එක ඒ වගේම අපේ අපි දෙස පිළිබඳ යම්සි තේරුම් ගැනීමත් අපි පොලිටික්ස් දියුණු කර ගැනීමත් ඒකෙන් බලාපොරොත්තු ඒක වෙලා තියෙනවා ඔබට සම්පූර්ණ කෙරෙතෝක තියෙන निर्मल අපිට මේ බුදු සමය බුදුදහම අනුඥා දුන්නේ පොසොන් පොයේ දවසේ. ඉතින් අපි බොහොම ගෞරවයෙන් යුක්ත සමරන දවසක් තමයි පොසොන් පොයේ දවසේ. මේ නිසා මේ පොසොන් පොයේ දවසේ අරමුණු කරගෙන තමයි මේ වගේ උන් කටයුත්ත මේ පොසොන් පොයේ කියලා ග්‍රාමීය සහභාගීත්වයෙන් මේ වගේ ලස්සනට මේ සිද්ධ කරන්නේ. ඒක කවුරු සතුට වෙනවා කියන්නේ. ඒකට මේ ඉන්න පිරිස ලොකු අයියක් නේද? शक्ति सिविलाइजेशन पटांगा යම් කිසි මොහොතක අපි අනිත් කෙනා ගැන හිතන්න පටන් ගන්නවා. ඔබට තේරුම් ගන්න ඕනේ. යම් කිසි මොහොතක අපි තමන් ගැන විතරක් හිතන්නේ නැතුව අනිත් කෙනා ගැන හිතන්න පටන් ගත් දවසේ ඉඳලා තමයි මේ සිවිලයිසේෂන් කියන එක පටන් ගත්තේ. මේ ලෝක ඉතිහාසයේ මේ ලෝකෙ මේ සිවිලයිසේෂන් කියන එක නැත්නම් සભ્યත්වයේ කියන එක පටන් ගත්තේ අනිත් මොහොතේ. එහෙම වෙන්න පුළුවන්. අපි හැම වෙලාවෙම තමන් ගැන විතරක් හිතනවා නේ තමන් ගැන විතරක් හිතන තරේ හැම තැනකම ප්‍රශ්න නේ අපි තමන් ඉස්සරහට දාගත්තොත් පුතලෙදී උනත් විතර ප්‍රශ්න මං ගැන හිතනවා මට ලැබුණේ මොකක්ද මට නොලැබුණේ මොකක්ද ඊගෙනම තම ප්‍රතුනේ සිද්ධුුනේ මොකක්ද අපි හැම තමා සාමාන්‍ය ලෝක මිනිස්සු හිතන්නේ එහෙමනේ නේ මට ලැබෙන්නේ මොකක්ද මේකේ එහෙම ඉතර තැනක මොනවා කරන්න කියන ගැටුම් ඇති වෙනවා ප්‍රශ්න ඇති වෙනවා ඒක සාර්ථක වෙන්නේ නමුත් අපි හැම වෙලාවෙම අනිත් කෙනා ගැන හිතනවා මම මේ කරන දේ අනිත් කෙනාට කොහොමද යහපතක් වෙන්නේ මම කොහොමද අනිත් කෙනාට සතුටක් සැනසීමක් ලබා දෙන්නේ මම කොහොමද උදව්වක් කරන්නේ එහෙම හිතන හැම වෙලාවකම මේ වැඩි සාර්ථක වෙනවා ඒකේ ප්‍රමුම සේවයක් ඒ තුලින් ලොකු විවිධීමක් කෙනෙකුගේ ආධ්‍යාත්මික තුල ඇති වෙනවා එතකොට තමයි තමයි හැම ගුණ ධර්මයකම මූල තියෙන්නේ. පොඩට තේරුම් ගන්න ඕන අපි හැම ගාවතම තමන් ගැන විතරක් හිතන්නේ නැතුව පොඩක් ඔබට ගිහිල්ලා. අනිත් කෙනා තවත් කෙනා නම් කිරිසක් ඒ කිරිසටත් යහපතක් වෙන්නේ කොහොමද කරන්නේ කොහොමද කියලා හිතන්න. තැනේ ඉඳලා තමයි අපි තුන හැම ගුණයක්ම වැඩිම පටන් ගන්නේ. ඒක මේ කියලා ඔය කියන හැම ආධ්‍යාත්මික ගුණයක්ම වර්ධනය වෙන්න පටන් ගන්න ඕනේ. अतिशय उत्साह धर्म कार्य उत्साह आरंभ क्रियावासी भावना सदा सिद्धि दवसे
මේ සඳහා පුතා සාදාපු නිපුණ අපි අවසානයේදී ඉගෙන ගන්නවා. ඉතින් මේ අවස්ථාවේදී මම අදහස් කළේ වැදගත් ධර්ම කාරණයක් මේකට පැහැදිලි කරන්න. මේ මහින්දාගමනයත් එක්ක මේ සම්බන්ධයි. මම මුලින් මතක් කළා ධර්ම පාඩයක් ඒකේ තේරුම තමයි පඤ්ඤාවන්තස්සය ධම්මෝ නායම් ධම්මෝ දුප්පඤ්ඤස්. දුර්ජනන් වහන්සේ දේශනා කළ ඉතාම වැදගත් ධර්ම පාඩය. මේක අදහස තමයි මාගේ ධර්මයේ ඇත්ත මම මේ අවබෝධ කරගත්ත ධර්මය හරි ගැඹුරු එකක්. මේක ප්‍රදේශයෙන් තේරුම් ගන්න බෑ. බුදුරජාණන් වහන්සේ මේ බොහොම වැඩි කල්පනා කරපු දෙයක්. බුද්ධත්වයේ ලබලා උන්වහන්සේ තේරුම් ගත්තා මම මේ ජීවිතය සහ ලෝකය පිළිබඳ අවබෝධ කරගත්ත මේ චතුරාර්ය සත්‍ය ධර්මය. මේ සත්‍ය ධර්මය මේ කෙලෙස් වලින් පිරිච්ච මනසකින් තේරුම් ගන්න දකින්න අමාරු. අරම දුෂ්කර ක්‍රියාවක්. මේ රාගයෙන් පිරිච්ච ද්වේෂයෙන් පිළිගත්ත මෝහයෙන් පැටලුණු මේ ලෝකෙ මිනිස්සුන්ට මේ සියුම් ධර්මය අවබෝධ කරගන්න අමාරු. මේ නිවන කියන ධර්මතාවයේ මේ අත්දැකීම හරිම සියුම් අත්දැකීමක් කියන්නේ. මේ ධර්මයෙන් දැනගන්න ඕන තමයි තේරෙන්නේ මේක කොච්චර නම් අවබෝධ කරගන්න අමාරු දෙයක් කියන්නේ. උදාහරණයක් තේරුම් ගත්තා මේක සාමාන්‍ය මනසකින් කෙනෙකුට තේරුම් ගන්න අමාරු. ඒ නිසා උන්වහන්සේ පැහැදිලි කළ එක අවස්ථාවේ මගේ ධර්මයේ ප්‍රඥාවන්තයන්ටයි මේ ධර්මයෙන් වැඩ ගන්න පුළුවන්. බුද්ධිමත් කෙනාටයි මේ ධර්මයෙන් තේරුම් ගන්න පුළුවන් මේ යම්කිසි අර්ථයක් කියන එක තමයි මේකේ අදහස. ඒකෙන් අපි තේරුම් ගන්නේ මේ හොඳට තිබෙන කියාගත්ත PhD දෙක තුනක් තියෙන එහෙම කෙනෙක්ටයි මේ ධර්මයෙන් තේරුම් ගන්න පුළුවන් කියන අදහස. මේ තේරෙන්නේ දැක්කමනේ මේ ධර්මවල. ඒක නෙවෙයි එතනින් කියන්නේ. එක හාමුදුරුවෝ මට කිව්ව ඇත්තට මේ ලෙක්චර් එකේ කිව්වා එක දවසක් මේ යකිව යාට තේරෙන විදිහට අඩුම ගානේ PhD දෙකක්වත් තියෙන්න ඕනලු මම දන්නේ තේවල් මේ ලෝකේ තව තියෙනවා කියලා තියෙනවා. මේ ගානේ වැදගත් කියන රැක්නේ ඉතින් එහෙම වෙනකන් අපි හිතන ඉන්නේ ඔක්කොම දන්නවා කියලා බොහෝ විට ටිකක් දැනගත්තාම මේ අපි හිතන තේරුම් අරගත්තා වගේ තමයි දැනෙන්නේ. අදම ගානේ PhD දෙකක්වත් තියෙනවා තව දන්නේ දේවල් ඔක්කොම තියෙනවා කියලා තේරුම් ගන්න. එච්චරකට නොදන්න දේවල් බහුලයි මේ ලෝකේ අපි ජීවිතේ. ඉතින් ඒකට ප්‍රඥාවන්තයා කියන එක අදහස් කරන්නේ කියන්නේ මහා දැනුමකින් වඩු පුරගත් කෙනෙක් කියන නෙවෙයි. ඒක අමුතුම සංකල්පයක්. ප්‍රඥාවන්තය කියන එකෙන් එසේ අදහස් කරන්නේ විවෘත වැටහීමක්. යම්කිසි අවබෝධයක් කෙනෙකුගේ ජීවිතය තුළ තියෙනවා කියන එක. මේ ප්‍රඥාව කියන එක ඉතින් හරි සියුම් දෙයක් කියන වචනයකින් විස්තර කරන්න අමාරුයි. ඉතින් එහෙම කෙනෙකුට තමයි මේ ධර්ම ප්‍රයෝජනයක් ගන්න පුළුවන්. එහෙම නැතු මෝඩ අයට මේ ධර්ම වැඩ ගන්න බැහැ. අමාරුයි කියන එකයි මේකෙන් අදහස් කරන්නේ. දැන් මේක පොඩ්ඩක් තේරෙනවා මේ මහින්දාගමනේ පටන් ගත්ත තැන මේක තියෙනවා. කල්පනා කරලා උත්තර දෙන්න. දැන් මිහිඳු හාමුදුරුවෝ අපි අහලා තියෙන විදිහට මේ බුදු සමය අරගෙන මේ දහම් පරිවිඩය අරගෙන දෙවන පෑතිස් රජතුමා හම්බෙන්න ආවේ ඉස්සර පාවුවට නේ. මිහින්දලාවට නේ වැඩි කියන්නේ. ඉතින් කියනවා මෝදාට මේ යමෙන් හිටියා දෙවන පෑතිස් රජතුමා. ඉතින් මෙතෙන්දි තමයි හමුවුනේ. දෙන්න. හරි පිරිසක් දෙක හමුුනේ මේ මිස්සල් පාවෙදී රජතුමා හුදෙකලා වෙච්ච වෙලාවේ. බුදුහාමුදුරේ හරියට වෙලාව සෙට් කරගත්තා. මොකද රජතුමාගේ ඇටෙන්ෂන් එක හොඳට තමන් දෙසට යොමු කරගත්තා. ඒ බුදුහාමුදුරේ දෙවන පැත්ත සොරි මේ බුදුහාමුදුරෝ දෙවන පැත්තේ සවැච්චම හම්බෙච්ච ගමන් බලන්න කැමති නෑ. හම්බෙච්ච ගමන් චතුරාර්ය සත්‍යය නැත්තරන් දෙන්නේ නෑ. බලන්න කැමති නෑ. පටිච්ච සම්පදාය කියන්නේ නෑ. මොකද කියන්නේ ඉස්සෙල්ලා ඉස්සෙල්ලා හඳුනා ගත්ත දෙන්න කතා බහ කරගෙන ඊට පස්සේ ප්‍රශ්නේ කෙරුවානේ අමු ප්‍රශ්නයක් අහලා දෙනවා නෑ නෑ ප්‍රශ්නයක් අහලා දෙනවා. ඉතින් මේක අපිට ඉතින් කටපාඩම් දැන් අපි මේ විශ්වරම ඇහුවා නම් මේක මම ඕනවත් ඒක අවුල් වෙන
सत्य की अपनी धर्म पार्टी ना मेरी गिरेंटी नहीं सारे बाहने उतरे उपको बाढ़ दूंगा भी ये बात मैं क्या आप इंगी नहीं सिर लगे नहीं क्या बोला नहीं है मैं आप ही बोलो तो देखिए ना पहले तो बे कि बाहने बात है जो राह भी ले इस तरह हम आम बाहने नहीं इस तरह हम वाले मैं कहाँ मकान दिख रहा है वाले जैसे कि वाले सामने मैं कहाँ बगा जैसे हुआ මේ අමගස් වල තවත් අමගස් තියෙනවා කියන්නේ. රජුගේ කෝ ඒ සාමයේ මේ තව මොකට අමගස් තියෙනවා. ඉවසේ යන මොකදද? නේ. මේ අමගස් උත් ඒ sorry. මේ අමගස් උත් ඒ අමගස් උත් තවත් ගස් තියෙනවා නේ. जैसे कि तब तो वो तब तीन अंगस तेरे अंबर लोगों ने गास जैसे हुआ एक आ ए अंबर गासु ए अंबर लोगों ने गासु तेरे तब तो गास तीन क्यों ना जैसे कि वो तब ना मैं अंबर इधर मैं वचन पुरी हरम याद में तुम ठीक नहीं बने जैसे नए दाय में रहते हैं हम एक आ तेरे वाली प्रश्न एक थी ला तो हमारी यह हुआ ऊपर नए विंग वाले थे ना मेरी मटी वो तरह नए विंग का मिलान कर पटना මේක මේ අපේ ඉතිහාසයේ තියෙන බොහොම වැදගත් බුද්ධ පරීක්ෂණ. මේ රජතුමාගේ බුද්ධිය සිහි කල්පනාව තමයි මෙහෙම සම්පූර්ණයෙන්ම ටෙස්ට් කරේ. මේ ප්‍රශ්න දෙක අහලා නේ. මේ බුදුරමුණ තේරුම් ඉස්සරින් මේක සම්පූර්ණ තේරුම් ගත්තා. සම්පූර්ණ සුදුසු වාදී බලන අහන්න මගේ වැඩේ කරන්න සුදුසු මේ පුදුම බලාපොරොත්තු කරනවා. ඉෂ්ට කරගන්න පුළුවන් වගේ පේනවා. स्थावर ප්‍රඥාවන්ත වීමේ මේ සිහි කල්පනාවෙන් අවදිමත් වෙන්න පුද්ගලෙට තමයි මේ ධර්මයේ නිවැරදි තේරුම් ගන්න පුළුවන් කියන්නේ. එතකොට මේ පරිකේතේ අත්ය අපේ ජීවිතවල ඇති වෙන්නේ. අපේ ජීවිතවල අපි ඇති කරගෙන තියෙන ඕන අපේ ජීවිතයේ සැනසීම කරා යන්නේ. එතකොට මේ ප්‍රඥාවන්ත ජීවත් වෙනවා කියන එකෙන් තමයි අදහස් කරන්නේ ඇත්තටම චතුරාර්ය සත්‍ය ධර්මයේ පිටබන්ද තියෙන වැටීම මේ දුක දුකට ඇති වෙන හේතුක ඇති වෙන තියෙන හේතුව මේ නැති කිරේ නැති කරන්න පුළුවන් කියන එක ඒකට මාර්ගයක් තියෙනවා ආර්ය ශ්‍රාණික මාර්ගය මේ කාරණා හතර පිළිබඳව ඇති කරගන්න නිර්වෘත් පැහැදිලි අවබෝධය තමයි සම්මාදිට්ඨිය කියලා කියන්නේ එතකොට මේක සරලව අපි තේරුම් ගන්නේ කොහොමද චතුරාර්ය සත්‍ය කියනකොට බර වචන මේවා මේක ඉතින් දැනන්නේ කලින් කෙනෙක් නේ අවසාන ඉලක්කෙන එක පැත්තකින් මේ ඔය චතුරාර්ය සත්‍ය අවබෝධ කරගන්නවා කියන එක නේ ඒක තමයි අවසාන ඉලක්කය. මම දකින්නවා නිවන අවබෝධ කරගන්නවා කියලා කියන්නේ ඒකයි. එතකොට ප්‍රඥාවන්ත වීම කියන එක අදහස් කරන්නේ එතනින් මොකද්ද? මේක සරලව තේරුම් ගන්න ඕනේ ප්‍රශ්නේ. මේ තීරයකම අපි තේරුම් ගන්න ඕන සරල විදිහට තමයි ප්‍රශ්නේ තේරුම් තේරෙන්න ඕන තමයි. ඒ කියන්නේ තමයි දුකට පත් වෙන හැටි තේරෙන්න ඕන කෙනෙක් නේ තමන් මේ දිනලා ජීවිතේදී අසහනෙට පත් වෙන්නේ කොහොමද
මට දුක කියන එක එන්නේ කොහොමද? මට වේදනාව කියන එක එන්නේ කොහොමද? මම ඇවිස්සෙන්නේ කොහොමද? කියන එක වෙන වැටීමක් තියෙනවා. ඒක තමයි දුක තේරුම් ගන්න. මේක එහෙම නැතුව අමුතු දෙයක් හතරක් නැන්නේ. නේද? ඔය ජීවි මොනවද ඉබ්බත් මේ දැන් වෙන දේ කතන්දරේ ගැන වැටීමක් තමයි තියෙන්නේ. මේකයි වැදගත්. එකක් බුදුහාමුදුරුවෝ කියෝයි චතුරාර්ය සත්‍යෙම මම කනවන්නේ මේ බොඩි මයින්ඩ් මේ දෙක අතර කියන එක නේ මේ බුදු චතුරාර්ය සත්‍යෙම අවබෝධ කරගන්න ඕනේ කියලා මම කනවන්නේ මේ ශරීරයත් මනසත් වෙන මේ බඹයක් පවුම් වෙච්ච ශරීරෙ මේ සීමාව තුලයි මේක අවබෝධ කරගන්න ඕනේ කියන කාරණේ දේශනා කරනවා නේ එතකොට මෙතනින් අදහස් වෙන්නේ සම්මා දිට්ඨිය කියන එකෙන් අපි තුල අදහස් කියන්නේ මූලික වශයෙන් අපිට හැඟීමක් තියෙන්න ඕනේ මේ දැන් මේ වර්තමානයේ මේ ශරීරයේ මනසත් එක්ක මම මේ ගත කරන ජීවිතේ මට දුක ඇතුලෙන්නේ කොහොමද මම අසහනෙටපත් වෙන්නේ කොතෙන්ද මම පීඩාවට ලක් වෙන්නේ කොතනද මට වේදනාව එන්නේ කොයි විදිහට කියන්නේ යන වැටහීමක් තියෙනවා අර එතනින්ද තමයි අපේ සම්මා දිට්ඨිය කියන්නේ පහළ වෙන්න පටන් ගන්න එතෙන් තමයි මේ ගමන ආරම්භ වෙන්නේ. ඒක නැතුව කවදාවත් ඉදිරියට යන්න බෑ කෙනෙක්. ඒ අවබෝධය නැතුව කෙනෙක් ඉදිරියට යනවා නම් අපි කරන්නේ වැරදි දේවල්. නේ? බුදුහාමුදුරුවෝ මේ ධර්මයේ දේශනා කළේ දුකින් ඈතර වෙන්න. මේ අවබෝධය ඇති කරගෙන සම්පූර්ණ පරිපූර්ණ අවබෝධය ඇති කරගෙන මේ දුකින් නිදහස් වෙන්නයි මේ ධර්මයේ දේශනා කළේ. ඉතින් මේ සම්මා දිට්ඨිය හරියට පිළිපවා ගන්න නැතුව කෙනෙක් තමයි අපි මාර්ගයට වැරදි දේවල් කරන. එකකින් ගරි දේවල් බලාපොරොත්තු වෙනවා එහෙම මොනවද තියෙනවා සමහර අය ඒ නිසා හරි කම්ප්ලේන් කරනවා මොකද නම් පන්සල් යනවා මට ඒවට මටමයි දුක වෙන්නේ මටමයි මෙහෙම වෙන්නේ මම විතර බණ අහනවා ඒ වුණාට මම ගන්න එක ස්විප් එකක් තැනෙන්නේ යන්නේ මේ සම්මාදිට්ඨි වැරදිච්ච තැන ඒක නෙමෙයි මේකෙන් බලාපොරොත්තු වෙන්නේ උදාහරණෙ මිත්‍රේ සාරාසංගිකා කරුස්සක් ඒ රූපවල මෙහෙම ගැඹුරු වෙන්නේ නැහැ අවබෝධ කරගත්තේ මේ සුද්ධයක් කරලා දෙන්නේ නෙවෙයි කියන්නේ බුදුනේ මේකත් නෙවෙයි නිකන් බලාපොරොත්තු වෙන්නේ මේ ජීවිතය යථාර්ථයේ තේරුම් අරගෙන මේ දුක තේරුම් අරගෙන ඒකට හේතු තේරුම් අරගෙන Taman තුලේ ප්‍රශ්නේ විසඳ ගන්න ක්‍රමයක් තියෙනවා නේද ඒ නිසා අර ඒ පටන් ගන්න පියවර වැරදුනොත් අපි කරන කොහොම දේවල් වැරදුනොත් අනේ එතන තමයි ගැටුම් ඇති වෙන්නේ. මොකක් හරි පුතුලා වැඩක් කරන්න ගිය අපි බලාපොරොත්තු වෙන වෙන අවශ්‍ය දේවල්. වැඩ දේවල් බලාපොරොත්තු. අපි මාන්න අපි මේ මාන්න බලාපොරොත්තු වෙන අපි නම ලොක් කරගන්න අපි බලාපොරොත්තු වෙන අනේ වැරදි පොයින්ට් එකකින් පටන් ගන්න ගියොත් ඒක. ඒ නිසා අපිට හොඳ වැටහීමක් තියෙනවා මේ මාර්ගය අනුව මේ පළවෙනි කියලා හැදුවා. සම්මා දිට්ඨිය කියන හරි වැදගත් කෙනස. හරි විදිහට අපි පටන් ගන්නවා. පළවෙනි පියවර නිවැරදි වෙන්න ඕනේ. එහෙම වුණේ නැත්නම් අපි යන්නේ වැරදි පාරක්. ඒ නිසා තමයි උන්හාව දේශනා කරේ ওই කාරණේ. ප්‍රඥාවෙන් තමයි මේක පටන් ගන්න ඕනේ කියන්නේ. දැන් බොහෝ වෙලාවල් වලට ප්‍රඥාවට ඉස්සරහින් ඉන්නේ අපි emotions කියන දේවා. මේ දෙක හරි දුක conflict එකක් තියෙන මේ දෙක. අපි තියෙන ආසාව, අපි තියෙන හැමීම්, අපි තියෙන අල්ලා ගැනීම, සමහර ලාවට බය, මේ වගේ දේවල් ඉදිරියට එනකොට අපි වැටහින්න තියෙන දුරවල ප්‍රඥාව කියන එකට ඉඩක් නෑ ওই ઇમોෂන් සීට වඩා හරි ප්‍රබල වෙනවා මේ නිසා අපි හැමදාම කන දෙන්න ඕනේ අපි ප්‍රඥාවට ઇમોෂන් ඉදිරියට આવ අපි කරන්නේම වැරදි වෙනවා මොකද ઇમોෂන් හැමදාම බ්ලයින්ඩ් ઇમોෂන් වලට කොල්ලාවත් සත්‍ය කියන එක පේන්නේ නෑ මොකද ඉතල බලන්න මොකද ઇમોෂන් පටන් ගන්නෙම අවිද්‍යාව ඒක පටන් ගන්නෙම කිසිම සිහියක් නැති නිසා ඒක අර ගැඹුරු කතාවක් තේරුම් ගන්න. ඒ නිසා නමුත් අපි හැම වෙලාවෙම අපි ඉඳ දෙන්නේ අපේ ජීවිතේ කරන කටයුතු වලට ප්‍රඥාවට. බුද්ධිමත් බවින් අපේ ජීවිතේ දිහා ප්‍රශ්න විසඳ ගන්න පුළුවන්. ඒක හරියම ඉෆෙක්ටිව්. ඒක ඉමෝෂන්ස් වලින් අපි උත්තර හොයනවා ඒවා හරි කාලකාලික. බොහොම ටෙම්පරරි. නමුත් ප්‍රඥාවෙන් අපි මේ හැඟීම් වලට වහල් දෙන්නේ නැතුව ජීවිතේ ප්‍රශ්න දිහා බලනවා නම් ඒ විදිහට ඒවට උත්තර හොයනවා නම් ප්‍රඥාව වැටහීමේ අවබෝධයෙන් මේව හරි ඉෆෙක්ටිව්. ඒවා කාර්යයෙන් අපිට ඊපස්සේ උපකාරයි. ඉතින් බුද්ධිමත්කම තමයි අපි මේ ප්‍රතිපත්ති කරන්නේ.
ඉතින් මේ ධර්මාර්ග ඉදිරියට යන්න ওই ෆවුන්ඩේෂන් එක හරියට අපි දාගන්න. ඒක අපි අරගෙන ඉන්න ඕන අපි මේ මේ ප්‍රසෙන්ට් එක්ස්පීරියන්ස් එක. ඒක මේ ඊයේ හරි පෙරේදා සිද්ධ වෙච්ච දෙයක් නෙවෙයි හෙට හරි සිද්ධ වෙන දෙයක්. එහෙනම් මේ දැන් වෙන සිදුවීමක් හැටියට අපිට තේරෙන්න ඕන මේ ධර්මයේ පැහැදිලි කරගන්න. අපිට පුළුවන්කම තියෙනවා මේ ධර්මයේ කියන එක අපි ජීවිතය තුළ දකින්න අදාළ. සමන්ත මේ දැනෙන තේරෙන දේ අතර ධර්මයේ කියන එක දකින්න පුළුවන්කම තියෙනවා. මේක හරිම අමාරු දෙයක්. හරියට ධර්මයේ දකිනින් ධර්මයේ තේරුම් අරගනිමින් ජීවත් වෙනවා කියන එක හරිම අමාරු දෙයක්. ඔබ බෞද්ධෙක් වෙන්න පුළුවන්. නමුත් හැම දෙයක් තුළම ධර්මයේ දකිනින් ජීවත් වෙනවා කියන එක ඒක හරිම අමාරුවෙන් සිද්ධ වෙන දෙයක්. හැම බෞද්ධයෙකුටම සිද්ධ වෙන එක. ඒ වගේම ඔබ හැමදාම පන්සල් යන්නත් පුළුවන්. දැන් මේ පන්සල් තුනේ නමුත් හැමදාම පන්සල් යන කෙනෙකුට ඒත්තු හැම දෙයක් තුළම ධර්මයේ දකිනින් බුද්ධිමත් ජීවත් වෙන්න බැහැ. ඒ වගේම භාවනා කරන කෙනෙකුට ඒක හරි ටෙක්නික් කියලා අල්ලගත්තේ නැත්නම් හරි මාර්ගයෙන් ගියේ නැත්නම් කෙනෙකුට ඒත් නිවැරදි ධර්මයේ අල්ලගෙන තේරුම් ගන්න සහනින් ජීවත් වෙන්න බැහැ. හැම දෙයක් තුළම ධර්මයේ දකිනින් ධර්මයේ ප්‍රකට වෙන්නේ නැහැ. බොහෝ වෙලාවට ඒක වෙනවා. එහෙම වෙන්නේ මේවා කරන්නන් වාලේ කෙරෙන්නේ. නොකර බැරි නිසා කෙරෙන්නේ සමානලා. පුරුද්දට කෙරෙන්නේ. එහෙම වෙනකොට කෙනෙක් තුළ කිසිම ප්‍රබෝධයක් ඇති වෙන්නේ නැහැ. දියුණුවක් ඇති වෙන්නේ නැහැ. ඒකයි මේව අවබෝධින් කරන්නේ. ඒ විතරක් නෙමෙයි. හැම සමානලාට මහානලා ඉන්නත්. සිවුරතාවෙන් ඉන්නත් පුළුවන් නමුත් ඒක හැමදාම ජීවත් වුණත් නියම ධර්මයට ඇවිල්ලා ධර්මයේ දකින්න මේ ජීවිතේ ජීවත් වෙනවා කියන එක හරි දුර්ලභද? හරි දුෂ්කර දෙයක්. ඒක මහා භාග්‍යයක් තියෙන්න ඕනේ. ඒක මහා පුණ්‍ය ශක්තියක් උත්තුල තියෙන්න ඕනේ. ඒක ප්‍රඥාවෙන් ඇති වෙන දෙයක්. ඒක කෙනෙකුගේ ප්‍රඥාව නිසා පහළ වෙන භාග්‍යයක් කියන්නේ. මේ නිසා අපි හොඳට තේරුම් ගන්න ඕනේ ඇත්තටම අපි කොච්චර දුරට මේ ධර්මය අපේ ජීවිතය තුළ ප්‍රකට කරගෙන තියෙනවද කියන එක. මෙච්චර කල් බණ අහලා තියෙන්න පුළුවන්. මෙච්චර කල් අපි මේ වගේ කටයුතු කරලා තියෙන්න පුළුවන්. අපි වෙනසක් ඇති වෙලා තියෙනවා. කියන එක ගැන අපි හිතන්නේ. බුදුහාමුදුරු දේශනා කරපු විදිහට නම් මගේ ජීවිතේ කොච්චර මම දුක අඩු කරගෙන තියෙනවා. ඒකනේ පැහැදිලිම පොයින්ට් එක නේද? බුදුහාමුදුරු මේ ධර්මයේ දේශනා කළේ ඒ අරමුණට. මම කොච්චර මගේ අසහනය අඩු කරගෙන තියෙනවා. මම කොච්චර මානසිකව පීඩාවෙ ඉන්නවද? මම මේවා කොච්චර අඩු කරගෙන තියෙනවද මගේ ජීවිතේ? අවුලක් ගත්තොත් අවුල ප්‍රශ්න මම කොච්චර අඩු කරගෙන තියෙනවද? මේ සමාජ ජීවත් වෙනකොට මට සමාජෙත් එක්ක ගැටුම් තියෙනවා. අන්න ඒවට තමයි උත්තර තියෙන්නේ ධර්මාර්ගය. ඒක හොඳට අපි තේරුම් ගන්න ඕනේ. ඉතින් මේ කාරණය දිහා බලමු. ඔය විදිහට බුද්ධිමත් තමන්ගේ ජීවිතය පිළිබඳව අවදිමත් කෙනෙක් කටයුතු කරනවා නම් මේ ධර්මයේ ප්‍රකට වෙන්න පටන් ගන්නවා. මේ ධර්මයේ තේරෙන්න පටන් ගන්නවා. ඉතින් කොහොම තේරුම් ගන්නකොට කෙනෙකුට මේ ධර්මයේ මේක ආකාරයෙන් පැහැදිලි වෙන්න පටන් ගන්නවා. ජීවිතයේ යථාර්ථය කියන එක පැහැදිලි වෙන්න පටන් ගන්නවා. එතකොට මේ පැහැදිලි වෙන එක අරමුණක් ගැන තමයි මම මේ වෙලාවේ කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ. මොකද වෙලෙදි ජීවිතේට සංවේදී බව කෙනෙක්ට ඇති වෙනවා. සංවේදී බව කියන එක තේරෙන්නේ අපි සෙන්සිටිව් වෙන්න ඕන අපේ ජීවිත අත්දැකීම් වලට. ඒ කියන්නේ පහසුවෙන් අපිට අපිව දැනෙන්න ඕන. මට මොකද්ද වෙන්නේ කියන එක හැම වෙලාවකම අපිට වැටහිමක් තියෙනවා. ශරීරයට මොකද්ද දැනෙන්නේ? මගේ හිතේ මොකද්ද දැනෙන්නේ වැඩ කරන්නේ කියන එක ගැන හැඟීමක් තියෙනවා. මේ සංවේදී බව අපේ ජීවිතවලට හරි අවශ්‍යයි. ඒකෙන් තමයි ධර්මයේ කියන එක පහළ වෙන්නේ. අපි සිහිය කියලා කියන්නේ මේ සතිමත් බව කියලා කියන්නේ දැන් මොකද්ද මගේ ශරීරයටත් මනසටත් වෙන්නේ කියන එක ගැන වැටහිමක් තියෙනවා. ඉතින් එහෙම ඉන්නකොට පුද්ගලයෙකුට මේක අවස්ථාවලදී මුතුම විදිහ ගැඹුරු අවබෝධයක් ගැඹුරු වැටහීම මේ ජීවිතය ගැන ලෝකය ගැන ඇති වෙන්න පටන් ගන්නවා. ඒක නිදායාසින් ඇති වෙන දෙයක්. ඒ පුහුණුව තුළ ඉන්නකොට කෙනෙකුට ওই ජීවිතයේ නියම ස්වභාවය පේන්න පටන් ගන්නවා. ඒකත් එහෙම පේන එක දෙයක් තමයි මේ අපි ධර්මයේ උගන්වන්නේ මේ මරණය කියන්නේ. හරිම වැදගත් හරිම එන්ලයිට්නින් ටොපික් එකක් තමයි මේ මරණය කියන එක ධර්මයේ. දැන් මෙහෙම ප්‍රශ්නයක් කරුවොත් දැන් මේ පිළිසෙල. මෙතන පොඩ්ඩක් හිතලා බලන්න.
දැන් කවුරු හරි ඇහ කිව්වේ අද ඔබගේ අන්තිම දවස. ඒ කියන්නේ මොකක්ද? අද ඔබ මැරෙනවා. එහෙම බැරි වෙලාවත් ඔබ දැනගත්තොත් ඔබ මොකද කරන්නේ? තමන් කරපු හොඳ වැඩ ගැන හිතලා සතුටු වෙනවා. දැන් මේ දවස් නම් මම ජීවිතේ තරම් හොඳට හිතල ගන්න ඕනේ කියලා. ඒක හොඳට දැනෙන්න ඕන තමයි මම අද මෙරිවා ඇත්තට මොකක්ද කරන්නේ. මොනවද මට කරන්න පුළුවන්? දැන් මේක නවත්තන්න බෑ. කවුරුත් නෑ මේක නවත්තන්න. එහෙම වුණොත් මම අද මොකද කරන්නේ? उत्तर මගේ අන්තිම දවස් මට කරන් තියෙන කොහොමද ඉන්නේ නේද? දැන් සමහර කෙනෙකුට උත්තර නැහැ. හිතාගන්න මේ මොකද්ද කරන්නේ කියලා. එහෙම දෙයක් නම් මට අද වෙන්නේ අද අන්තිම දවසට මට හිතන්නේ මොකද්ද කරන්නේ කියලා. අපි පැහැදිලි අදහසක් නැහැ ඇත්තටම. නොයති වගේ තියෙනවා. මේ සමහර ලාවට දාහක් යාති අපි හිතට එනවා. මොකද්ද හිතන්නේ මොකද්ද කරන්න හොඳමද? මොකද්ද? මෙස් චොයිස් එක මොකද්ද නේ? उत्साह ධර්මයේ දන්න කෙනෙකුට නම් අද අන්තිම දවසේට දැනගත්තු මෙන්න මේ වගේ වෙනස්කම් වෙන්න පුළුවන්. මේ පුදුමයි. හරිම ප්‍රායෝගික දෙයක් ඒක. හරිද? ඔය කියෝ වගේ පොද දේවල් කරන්න අවධානය යොමු වෙනවා නම් අපි ධර්මයෙන් අපි දෙන වෙන විදිහට අපි කියන ගන්න තියෙන විදිහට පොද දේවල් කරන්න උත්සාහ කරනවා. මේ දැන් මම අන්තිම දවස නම් අද බලනවා මම මොනවද කරන්න පුළුවන් පොද දේවල් මොනවද කියලා බලනවා. प्रश्न राज्य राज्य हतर दिशा महा पर्वत हतर चरलीगन महा जल हतर चरलीगन का चतुरा सेना हतर मे मुख्य नवत्ते जगते नवत्ते महा विनाश प्रश्न महा पर्वत हतर तेरिकारिशा मैत्री कर
මම සත්‍යයෙන්ම මෛත්‍රී කරන්නේ මුලවන් තරම් මුදු දේවල් කරන්නේ වෙන කරන්නේ නැහැ ඔක්කොම යට වේගෙන යන්නේ දැන් ඊට වඩා චොයිස් නැහැ මම මේ දේ කරනවා කියලා බුදුහාමුදුරුවෝ කියනවා බුදුහාමුදුරුවෝ ඒක හරි ඒක තමයි කරන්නේ ඊට වඩා දෙයක් කරන්න බැහැ ඒ වෙලාවේ අපිට හිත හදාගන්න කියලා බුදුහාමුදුරුවෝ දේශනා කරා මේ පරවත හතර තමයි ජාති ජරා මරණ ව්‍යාධි කියන කාරණා හතර බුදුහාමුදුරුවෝ උපමා කරනවා මේ ජාති දුක කියන එක උපදීමේ දුක කියන එක ඔබේ ජීවිතයට පෙරලීගෙන යනවා ඊට පස්සේ මහලු වීම කියන එක ඔබේ මේ නොහැකියාවට පත්ලා දිราපත් වෙනවා කියන එක මහා වේදිකින් මේක පෙරලීගෙන යනවා අපේ ජීවිතේට ඊට පස්සේ ණය දුක් හැදෙන එක ඒකත් තව පරිවර්තයක් යට කරගෙන යනවානේ මේ මොන හරි භයානක ණයක් හැදුවොත් කොහොමදයි තන්නේ බලය ඉනිස ඔක්කොම ඉවරයි මොකක් කරන්නේ ඊට පස්සේ අවසාන වශයෙන් අද දැරිමා කියලා කෙනෙක් දැනගත්තොත් ධර්මයේ දන්න කෙනෙකුට හිතෙන්න පුළුවන් ඇත්තට මම මේ දේවල් කරන්නේ. ඒක හරි වැදගත් දෙයක්. අනිත් එක තමයි ධර්මයේ දන්න කෙනෙකුට නම් එතුමින් අද මම මැරෙනවා කියලා තේරුම් ගන්න කෙනෙකුට හැම තත්පරයක්ම වටින තත්පරයක් බවට පත් වෙනවා. නේ? මේ බුද්ධලේ බලන්නේ නැහැ ඒක තත්පරයක්වත් මිස් කරන්නේ ඇයි අද අන්තිම දවසේ අක්කරි වැදගත් දෙයක් ඒ පරිම කාලෙන් පරිම ප්‍රයෝජන ගන්න උත්සාහ කරනවා ඒක තත්පරයක් බා මඟ හරි අපතේ හරි අද මෙරිනවා කියන හිතන කෙනෙක් මෙහෙම දැනගත්ත කෙනෙකුට ධර්මයේ දන්න කෙනෙකුට නම් බුද්ධිමත් කෙනෙක් නම් ප්‍රඥාවන්ත කෙනෙක් නම් එහෙම කරනවා කාලේ අපතේ හරින්නේ නැහැ ඒ හැම තත්පරයකින් ප්‍රයෝජනවත් දෙයක් කරන්න උත්සාහ කරනවා ඒක පළවෙනි දේ අනිත් දේ තමයි අද මෙරිනවා අද අන්තිම දවසේ කියලා තේරුම් ගන්න කෙනෙකුට පිටතුන් පොදුම විදිහට මේ හැම දෙයක්ම එන්ජොයි කරන්න. ඇයි එහෙම වෙන්නේ? දැන් අද මෙරින කෙනාට වෙනදා කලපත් පින්හාන නෙමෙයි. ඈ? වෙනදා මොන වතුර ටික නෙමෙයි වෙනදා මොන තේජ් නෙමෙයි. ඇයි යා දන්නවා දෙන්නේ මේ අද අන්තිම වතාවට කලපත් දෙ. මේක වෙනදට වඩා දැනෙනවා යා. එහෙම වෙන්නේ නැද්ද? අනිවාර්යෙන්ම එහෙම වෙනවා. ඒ කියන්නේ පුදුම සිහිය ඒ පුදුම ඇතුළේ ක්‍රියාත්මක වෙනවා. පුදුම සංවේදී බවක් ඒ පොයින්ට් එකේ ඉඳලා ඇති වෙනවා යා. හැම දෙයක් ගැනම පුදුම විදිහ සංවේදී බවක් ඇති වෙනවා. ඒ කියන්නේ අද මැරෙනවා කියලා හිතන කෙනෙකුට හැම දෙයක්ම දැනෙන්න පටන් ගන්නවා. වෙනදට වඩා. වෙනද මේක දැනෙන්නේ නැහැ. අපි කොච්චර කාලයක් තිබ්බද දීලා තියෙන මෙහෙම රසයක් දැනෙන්නේ නැහැ. මේ අන්තිම දවසේ මේ පුදුලයි තුන් දින මේක දැනෙන්න පටන් ගන්නවා. සාපෘජන රසෝ. බලියක් දුන්නොත් මේක රස පුදුම විදිහට දැනෙනවා මේ පුදුලයි. ඇයි? එච්චර දෙයා පුදුම විදිහට සංවේදී කෙනෙක් වාට පත් වෙනවා මේ හැඟීමත් එක්ක. ඒක හොඳට තේරුම් ගන්න. මේ කාර්යය හරි වැදගත්. ඒක වෙනදා තිබුණේ නැහැ ඒක. වෙනදා ඇති වෙන්නේ නැහැ ඒක. ඇයි අපිට එහෙම හැඟීමක් නැහැ. අපි මේක පුරුද්දට කරනවා. මේ විලාව ආපුහම මේ කනබුල දේවල් කරනවා මේ මේ රසවල් අපිට දැනෙන්නේ එහෙම. ඇයි? අපි බොහෝ වෙලාවට ඉන්න වෙන ලෝකවල මේ විලාව. කනබුල වෙලාවටත් එතන නැහැ. නේද? තියව දැනෙන්නේ නමුත් එන්න. දැන් වැරෙනවා කියන එක නේද මේක පුදුම විදිහට සංවේදී වෙනවා. තමන් එන්ජොයි කරන දෙයක් තියනවා නම් ඒක පුදුම විදිහට සංවේදී වෙනවා. ඒක දැනෙනවා. ඉතින් රස විඳිනවා පුදුම විදිහට ඒ පුදුම විඳිනවා. අනිත් එක තමයි ඒ පුද්ගලයාට පුදුම ආදරයක් ඇති වෙන අනිත් අය. ඒක එහෙම වෙන්නේ. ඒ අන්තිම දවස නම් ආද ජීවත් වෙන ඒ පුද්ගලයාට ඔය ඇති වෙන සංවේදී බව නිසාම තේරෙන්න පටන් ගන්නවා අනේ මගේ අම්මා තාත්තා කොච්චර වටිනවද මට. මියාන දැනෙන්න පටන් ගන්න වෙනදකට වඩා. වෙනදත් හිටියා යා. ළඟින් හිටියා. දරුවෝ ගැන හිතන්නේ මම අද මැරෙනවා මගේ දරුවෝ කොච්චර මට දැනෙනවද කියන්නේ. නේ? මේ රිලේෂන්ෂිප්ස් කියන දේවල් පුදුම විදිහට මේ ඉන්කුඩ් වෙන පටන් ගන්නවා.
යෝගෙන් පුදුම විදිහේ අවධානයක් ඇති වෙනවා. ඒත් එක්කම ඇති වෙන දේ තමයි පුදුම ආදරයක් ඇති වෙනවා. පුදුම කෙලිමුණ දැක්වීමක් ඇති වෙනවා. ඇයි අද අන්තිම දවස නම් අනේ මේ වෙනකම් මට මගේ ජීවිතේ ඉන්න මට මේ අය උදව් කරා. මගේ අම්මා තාත්තා, මගේ සහෝදර සහෝදරි, මගේ දරුවෝ මට මේ ආදරය දුන්නා. නේ? මේ වෙනකම් මගේ ජීවිතේ පවත්වාගෙන යන්න මට උදව් කරා. ඊපස්සේ මේ මිසුන් විතරක් නෙමෙයි මේ හුස්ම ගන්න හුස්ම හැල්ලෙන බව බුදුන්ගේ කෘත වේදි බවක් ඇති වෙනවා. ඒ ඉච්ඡන සංවේදී බවක් ඇති වෙනවා ඒ කෘතය. ඒ මම ජීවත් වෙලා ඉන්නේ මේ හුස්ම රැල්ල නිසා. හරියට බුදුන්ගේ කෘත වේදි බව සැලකිලිමත් බව ආදරයක් ඇති වෙන මේ හැම දෙයක් ඇති. ඉතින් ඒක කළ කවදාවත් තරහක් ඇති කරගන්නේ නැහැ. දැන් වෙලාවේ තරහක් ඇති කරගන්නේ නැහැ. මේ අද මැරෙනවා කියලා හිතන කෙනා පින්නතුනේ හිතනවාද අද ඩිවෝස් එකක් ෆයිල් කරයි. එහෙම කරන්නේ නැහැ නේද? ඒ දන්නවා මේ මොනවද තිබ්බත් අද ඉවරයි. නේ? කවදාවත් එහෙම වෙන්නේ නැහැ. ඉතින් මේ තියෙන රිලේෂන්ෂිප්ස් කියන දේවල් මේ සම්බන්ධතා මේවා තව තහවුරු වෙනවා මිසක් යාතුල මේවා ද්වේෂයෙන් තරහකින් අලිගෙනින්කින් මේවා විනාශ කරන්න යන්නේ නැහැ. තවත් කියනවනම් ඒවට සමහර තියෙන හැටි තවත් තහවුරු කරගන්න බලන මොකද අන්තිම ගමසාද මට ඕනේ නරකයෙන් කවුරුත් තරහ කරගෙන මේ ගමන යන්න කියලා ඒ පුද්ගලයා මේ හැම දෙයක් ගැන කෘතවේදී වෙනවා. සැලකිලිමත් වෙන පුදුම ආදරයක් ඇති කරගන්නවා ඒ. ඉතින් අද මැරෙනවා කියන පුද්ගලයාට ඔය කියන වෙනස ඇති වෙනවා. අනිත් දේ තමයි මේ පුද්ගලයාට ඇති වෙන්න පුළුවන් වටිනාකම ඒවල මහා ප්‍රඥාවක් ඇති වෙනවා. ඒ කියන්නේ දැන් මේ පුද්ගලයා දන්නවා අන්තිම මොහොතේ මට මේ හැම දෙයක්ම අහිමි වෙනවා. නේ? මේ හැම දෙයක් උදාහරණ දෙකයි දැන් මේ මරණයේදී මම කොච්චර ලං කරගෙන තිබුණාද දේවල්, කොච්චර එන්ජොයි කළා මේ ශරීරේවත් මට පිහිට වෙන්නේ නැහැ දැන් මේ මරණයේදී. මට උදව් කරන්නේ නැහැ නේද? නේ? ඒ නිසා මේ පුද්ගලයාට පුදුම විදිහේ හැකියාවක් ඇති වෙනවා මේ අතාරින්. මහලු වැටහීමක් ඇති වෙනවා මේ මරණයත් එක්ක. මේ අතහරින්න කිසිම හද අල්ලා ගැනීමක් නැහැ. ඒ පුදුල දන්නවා ධර්මයේ දන්නේ ඇතුළේ මේ හැම දෙයක්ම මට අහිමි වෙනවා කියලා. ඒ නිසා අනවශ්‍ය විදිහට මේ වත්යක බැඳීමක් ඇති කරගන්න යන්නේ. ඒ නිසා ඒ පුදුල දුකටපත් වෙන්නේ මේ බැඳීම නිසා. ඔබට බලන්න මේ මරණය කියන එක අද සිද්ධ වෙන කෙනෙක් හැටියට. අද මට මරණය නැත්තම් මගේ ජීවිතේ අන්තිම දවස අද දක්වා ඔය කියන වෙනස්කම් ආධ්‍යාත්මික පුද්ගලයෙකුට වෙනස් වෙන්න පුළුවන්. ඔය தත්ත්වයට කෙනෙකුට පත් වෙන්න පුළුවන්. ඉතින් ඔබ හරියු වැදගත් ඉගෙනීම. දැන් මේ පිටු වහල ඇති අපේ මෙහි නැති වෙච්ච අපේ ඇපල් සමාගමේ හිටපු ප්‍රධානිය කවුද? ස්ටීල් ජොබ්ස්. නේ? ඊමානේ ස්ටැන්ෆර්ඩ් යුනිවර්සිටි එකේ කරපු කතාව අහලා තියෙනවා නම් ඒකේ එතුමා ඔබ ලස්සන මතක් කරගන්න. The concept of the death gave him the best choice for the day. එකේ යා දුක විදිහට මේ මරණය කියන සංකල්පය පුරුදු කරුනේ. එයා කියනවා මම මේ මරණය කියන එක එයා හිතලා තියෙන විදිහට මම අද මගේ අන්තිම දවසක් මම මොකද කරන්නේ? එයා කියනවා එහෙම හිතපු නිසා මට මේ දවස තිබිච්ච best choice එක දුන්නා. ඒ වගේ මහා නිර්මාණ කරන්න පුළුවන් ඒ නිසා කියලා එයා කියන එක. බලන්න කොච්චර වැදගත්කමක් තියනවද මේ අදහස. එතකොට අවදාවත් මේ පුද්ගලයා තපතේ හරින්නේ මේ දවස. මේ මොහොත එක තප්පරයක්වත් තපතේ හරින්න උත්සාහ කරන්නේ අන්තිම දවස. ඉතින් ඒක තුළ පුරුම විදිහේ අවබෝධයක්, පුරුම විදිහේ උද්‍යෝගයක් මේ ධර්ම මාර්ගයේට පුරුම විදිහේ සංවේදී බවක් අපේ ජීවිතයට ඇති වෙන ওই සංකල්පය නිසා. එතකොට බලන්න දැන් මේ මරණය කියන අදහස මහා තරක එකක් නේ. අවුත් හිතන්න අකමැති එකක් නේ. ප්‍රසන්න එකක් නෙවෙයි නේ. මහා දුකක් මේ අකමැත්තක් ඇති වෙන දෙයක් තමයි මේ මරණය කියන වචනය. නමුත් මේ විදිහට මරණය ගැන හිතන කෙනෙකුට මේ කොච්චර නම් වැදගත්ද? ඒ කොච්චර ලස්සන දෙයක් වෙන්න පුළුවන්ද කෙනෙකුට ওই වැටහීම තියෙනවා. නේ? මේ හැඟීම අපේ හිතේ පුරුදු කරනවා නම් නැත්තම් මතක තියාගන්නවා. මම කවදා හරි මැරෙන්න ඉන්න කෙනෙක් කියලා not necessarily today නේද? අද මේක වෙන්න ඕනේ නේද?
මම කවදාහරි මැරෙන්න ඉන්න කෙනෙක් කියන එක අදහස තියෙනවා නම් අනිවාර්යයෙන් හිතේ මේ පුද්ගලයාට ওই වෙනස්කම් ඇති වෙන්න පටන් ගන්නවා මොකද ඒ නිසා මේ පුද්ගලයාට පුදුමුදී ප්‍රබෝධයක් ඇති වෙනවා ওই කියප අවබෝධයේ ඇති වෙන්න කෙනෙකුගේ ජීවිතය ඔබ පදනමක් වෙනවා ඒ නිසා හොඳට වදින කියන මේ කාරණාවන් නිසා හිතෙම මම මැරෙන කෙනෙක් නැත්නම් මම අද මැරෙන්න ඉන්න කෙනෙක් කියන කල්පනාව ඇති වෙච්ච මොහොතින් ඉඳන් තමයි එකෙනම් මේ පුද්ගලයා ඇත්තටම ජීවත් වෙන්න පටන් ගන්නේ. ඔය කියපු වෙනස්කම් සිද්ධ වෙන නිසා නේ? ඇයි අර කනබුල හැම දෙයක්ම දැනෙන්න තියෙන පටන් ගන්න. මේ මිනිස්සු ගැන කොහොම ගැන දැනෙන්න පටන් ගන්නවා හරියටම තමයි ජීවිතයක් තියෙන්නේ. ඉතින් මේ ගන්න හුස්ම රැල්ල පව මේ මනුස්සයර දැනෙනවා. එතකොට ඇත්තටම මේ ජීවත් වෙන්න පටන් ගන්න තියෙන්නේ. එතකොට නේද? එතකන් මේ මනුස්ස මැරිච්ච කෙනෙක් ඇත්තට. මේක තමයි බුදුහාමුදුරුවෝ කියන්නේ මේ ප්‍රමාද කෙනා ජීවත් වුණත් මැරුණා වගේ කියලා. මේ කතාව තමයි එතනින් කියන්නේ. අපි සිහියෙන් ඉන්නේ නැත්නම් එයා මැරිච්ච කෙනෙක් ඇටියට බුදුහාමුදුරුවෝ දේශනා කරනවා. සිහියෙන් ඉන්නවා නම් කෙනෙක් ඒ පුද්ගලයා මැරුණත් නොමැරුණා වගේ කියන කතාවෙන් අදහස් කරන්නේ ඕකයි. සිහියෙන් ඉන්න කෙනෙක් ඇත්තටම නියම විදිහට නම් සජීවී ජීවත් වෙන පුද්ගලෙක් බවට පත් වෙන්නේ ඔය වැටෙන පටන් ගන්න දවසේ. ඉතින් මේ මරණය කියන අදහස තිබුණේ ධර්මයේ හරි වැදගත් ඉගැන්වීම. අපේ ජීවිතයේ පුදුම විදිහ වෙනසක් ඇති කර ගන්න පුළුවන් අරමුණ. ඉතින් බුදුහාමුදුරු ඒ නිසා තමයි අපිට කිව්වේ අපිට දේශනා කරනවා හැමදාම හිතන්න කියලා. අපිට හිතෙන්නේ මේක ගැන හිතේ තියෙද්දි වෙන දෙයක් කරන්න නම් ඉන්නේ මහා ජීවිතේ කලකිරීමක් නැති වෙන්නේ කියලා නේ. නමුත් ඔය කියපු පොසිටිව් පැත්ත ඇති වෙන වෙනස් වීම කෙනෙකුට ඇති කර ගන්න දෙයක හේතුව. ඒක හරියට යූස් කරන්න. හැමදාම හිතන්නේ කිව්ව බුදුහාමුදුරු මම මැරෙන කෙනෙක්. දැන් බලන්න අද ජීවිතේ ලෝකේ පෞද්ගලික පෞද්ගලික ජීවිතවල දක්වන දුරේට මුල හිතන්නේ අපි බොහෝලාට මේ හැමදාම ඉන්නා මොනවද? එහෙමනේ නේ? අපිට පස්සු ගොඩාක් ඇති වෙන ජීවිතලා තියෙන ලෝකේ යුද්ධ ඇති වෙන්නේ මිනිස්සු කල්පනා කරන්නේ නෙමෙයි. හරියට හැමදාම මේ ලෝකේ ඉන්නවා ඒ නිසා තමයි ඔක්කොම ප්‍රශ්න ඇති වෙන්නේ. නමුත් මේ විදිහට හිතන්න පුළුවන් වෙච්ච කෙනෙක් මේ ජීවිතේ තියෙන දුක විදිහ වෙනසක් ඇති වෙනවා කියන එක. හොඳ පැත්තට පොසිටිව් පැත්තට පුදුම විදිහ වෙනසක් ඇති වෙනවා. හැම දෙයක්ම මීනින් ෆුල් වෙන්න පටන් ගන්නවා අපි කරන්නේ. අනික අපි හැමදේම ඉන්ජොයි කරන්නේ. සතුටු වෙන්න උත්සාහ කරන හැම දෙයකින්ම ධනාත්මක පැත්ත තේරුම් අරගෙන ඒ වගේ ගැණි ටික තේරුම් අරගෙන අපි ගුණාවටපත් වෙන්න ඇති අනවශ්‍ය විදිහට සම්බන්ධ වෙන්නේ නැත්තම් බැඳීම් ඇති කරගන්න කැලුකමින් මහා පාදානින් දැඩි අල්ලා ගැනීම ඇති කරගන්න යන්නේ අවබෝධය. ඉතින් මරණය කියන භාවනාවක් වෙන්නේ ඒ නිසා. ඒ කියන්නේ ලයිෆ් එක අපේ ජීවිතය සම්පූර්ණ වෙනස් කරන්න හේතු වෙන අරමුණක් තමයි මරණය. ඒ නිසා මේ පොළොවට අපි බඩේ තියාගන්න. බුද්ධාන් උගන්වන හරිම ප්‍රායෝගික අධ්‍යක්ෂකම මේක හිතන්න එපා කවදාවත් මේක හිතෙන්නේ අපිට දුකක් වෙයි කියලා. මගේ ජීවිතේ එන්ජොයි කරන්න බැරි වෙයි කියලා කවදාවත් හිතන්න එපා යාරුණත් එක්ක. ඒක හරිම පුදුම එන්ලයිට්මන් අයිඩියා එකක් මේ අරමුණ. අපි හිතේ තියාගන්න. අපි ජීවිතේ හරිම මීනින්ෆුල් වෙන්න පුළුවන් මේ අරමුණ නිසා. ඉතින් ඔය අදහස ප්‍රඥාවන්ත වීමේ වැදගත් ෆවුන්ඩේෂන් එක. උතනින් පටන් ගත්තොත් කෙනෙකුගේ ජීවිතයේ පුදුම විදිහට වෙනස් වෙන්න පටන් ගන්නවා. ඉතින් මම මේක මතක් කළේ මේ ප්‍රඥාවන්ත වීමේ එක වැදගත් අවස්ථාවක් කියලා. මේ ජීවිතේ තමන් මේ සදාකාලිකව ඉන්න එකක් නෙවෙයි කියන්නේ. කොහොම කෙටි කාලයක් අපි ජීවිතේ තියෙන්නේ. මෙහෙම හිතනකොට මේ ප්‍රශ්න ගැන අපි වොරි වෙන්නේ. ප්‍රශ්න තියාගන්නේ අපි ආරවුල් ඇති කරගන්නේ. මේ කෙටි කාලෙකම ලස්සනට වැදගත් දෙයක් කරලා තමන්ගේ ජීවිතයක් සාර්ථක කරගෙන අනුන්ට යහපතක් කරගෙන ලෝකයට ආශිර්වාදයක් දෙමින් තමන්ගේ ජීවිතය පවත්වා ගන්න උත්සාහවත් වෙනවා. ඒක තමයි මේ මාධ්‍යාත්මික ජීවිතයක් වෙන්නේ. ගාමුණු දේශනාක මාර්ගයේ ඉතින් අපිට ඒ නිසා හරි වැදගත් ධර්මයක් ලැබිලා තියෙනවා. අපි තව ඉන්න කොච්චර ටික කාලයකින් හිතන්න ඕනේ ජීවිතේ. දැන් අපි මුලින් ඉඳන් බැලුවොත් දැන් කොච්චර දුරක් අපි ඇවිල්ලා තියෙනවා. එතන අපි තාත්තා කිව්වා මම මේ කාට මතක ඇති ගියවුරුදි මම මේ වගේ ඇවිල්ලා මෙහින් මෙහින් බලයි කියලා මම ගිහිල්ලා ඒකම තාත්තා බලන්න ගියා. තාත්තගේ ඒ කැන්සර් එකක් ගැන ඉන්න ඒක සර්ජරි කරන්න ඕනවා.
सर्जरी करोकल कोर्ट्स संपूर्ण से कथाग्रांड पता सार्थक सर्जरी कर कथाग्रांड ओके कथावर्तवी विश्वास जीवित अस्थिर मरणी मेरे उत्साह संपूर्ण संपूर्ण उत्साह जीवित जीवित प्रयोजन उत्साह
ඔය වෙනස් වීම කෙනෙකුගේ ජීවිතය තුළ පොසිටිව් විදිහට ඇති වෙන්න පුළුවන් මහා පරිමාණයේ ඒ අරමුණ පුරුදු කිරීමේ ප්‍රතිඵලයක්. ඉතින් අපි දන්නා ඉන්නවා පුරාණ දෙකෙහි අය වුණත් ඉන්නවා මේ මරණය කියන අරමුණ හරියට හිතේ වැඩ කරනවා ඒක ජීවිතේ බොහෝ ප්‍රශ්න වලට උත්තර දීලා තියෙනවා. හොඳට හිතලා බලන්න. ඔය අවබෝධය ඔය වැටහීම තියෙනවා නේද? කියන්නේ මේ බොහෝ සම්බන්ධයක් වම අවසානයේ මැරෙන්න ඉන්න එක. ඔයා වැටහීම ඇති. ගොඩාක් ප්‍රශ්න වලට උකින් උත්තර අපිට හොයාගන්න පුළුවන්. අපේ ජීවිතවල තියෙන ආරවුල්, වැරදි වැටහීම්, ගැටුම්, අසමගිකම්, නොසතුට මේ හැම දෙයකටම ප්‍රශ්නයකට උත්තර අපිට තුළින් ඇති වෙනවා මේ මරණය ගැන තියෙන වැටහීම නිසා. ඒ නිසා මේක පුරුදු කරගන්න. ඒක නිතර හිතන්න උත්සාහ කරන්න. ඒක තමයි ප්‍රඥාවන්තව ජීවත් වෙන දේ කියන්නේ. ඒ වැටහීම ඇතුළු කෙනෙකුට ජීවත් වෙන්න පුළුවන් නම් මේ පුදුලයක් පුදුම විදිහට ධර්මයේ කියන වැටහීම පටන් ගන්න. හරිම වැදගත්. ඒ කියන්නේ තමයි අද මම කියාවිත් හිතව ප්‍රාතිම දිනන මහ ලීතින් මගේ ජීවිතේ හරියට පුරුදු කරන අරමුණක් කියලා. ඒ හැමදාම මගේ හිතට එන දෙයක් තමයි මරණය. ඒක හරිම රසවත්, හරිම ලස්සන දෙයක් කියන්නේ. මේ ජීවිතේ පුදුම විදිහට ලස්සන වෙනවා ඒ අරමුණ නිසා. ඉතින් මට හිතෙච්ච දෙයක් තමයි ඔය ගැන කල්පනා කරනකොට දැන් දැන් අද මරුණායි, හිත මරුණා, තව මාසෙකින් අවුරුද්දකින් මරුණායි කියන හැඟීමක් නැහැ. මොකක්ද එහෙම වුණා කියලා තේරුම් ගන්න වෙනස. යාරමන් තාත්ත කියපු උත්තරෙන් මේ ඒ අදහසින් හිතපු එකක් කියනවා. දැන් යා කිව්වනේ පහකින් මැරුණා කොහොමද කියන්නේ? මේ තාත්ත දැන් මැරුණායි අවුරුදු පහක් කියලා මැරුණායි කියන එක වෙනස මොකක්ද? ඒකට ලෝකෙ නේ මම කියන්නේ. මේ වුණා කියලා වෙනසක් තියෙනවා. දැන් මං කල්පනා කරන්නේ දැන් බුදුහාමුදුරුවෝ තියෙනවා අම්මාව. තව ප්‍රමාණ ලක්ෂ ගණන් කෝටි ගණන් මිනිස්සු මැරෙන අතීතේ. ආයතේ මැරෙනවා.
දැන් මේක හරිම අදාළ වෙන්නේ අපිට මේ අපි ඔක්කොම මේ බෝට් එකේ ඉඳලා නේ ඈ भावनावा मरणाव जीवित संपूर्ण अवबूदित उत्साह उत्साह जीवन आशा संपूर्ण शक्ति विशेष तरण जीवित हर वेदगा जीवन उदाहरण मतलब तरण मतने प्रवृति मतलब उदाहरण देश मतने प्रवृति आरोग्य मदे वेद रोग विशेष मदेन जीवित मदे मदे जीवित मे
මෙච්චරකට අන්න ඕනේ ඉතින් ඒකට මම කොච්චර සූදානම් යම් කෙනෙක් මේ ගැන හිතන්න වටිනවා ඉතින් හරි මේ වෙන කොහොමද වෙන්න පුළුවන් ජීවිතේ නිසා ඉතින් ඒක දැන් එක පැත්තකින් ඒක අපේ ඉන්ඩිවිජුවල් රියලයිසේෂන් එකක් ඇරෙන මගේ දුක නැති කරගන්න මගේ තියෙන අරමුණක් විතරනේ ඒකනේ අපි යොස් කරන්නේ එහෙමයි මගේ අසහනේ මගේ දුක මගේ ප්‍රශ්න නැති කරගන්න තියෙන ටෙක්නික් එකක් හැටියට මම ඒක යොස් කරන්නේ එන්න තුනේ ලෝකේ වෙනස් කරන්න හරි ලෝකෙ පිළිගන්න හරි මේ කරන වැඩක් නෙවෙයි මේ නේ මගේ ජීවිතේ අසහනේ ඇති කරගන්න මගේ ජීවිතේ සාමකාමී කරගන්න ඒක උත්තර ගන්න පුරුදු කරන දෙයක් ඒක බොහොම ඉන්ඩිවිජුවල් දෙයක් ඒක ප්‍රයිවට් දෙයක් मरने मरणी අපේ ජීවිතේ දාසාවක් තියෙනවා. මම ජීවත් වෙන්න ඕන කියලා අදහසක් තියෙනවා අපිට නේ. ඒක අදහසක් තියෙනවා. එතකොට අපි හැම වෙලාවෙම එක හරි ලස්සන දෙයක් මේ තේරුම් ගන්න මේ මරණය කියන එක දැන් මරණ වර්ග තුනක් තියෙනවා නේද? ඒ කියන්නේ මරණ ලෝකයක් කියන්නේ නේද? මරණ වර්ග තුනක් කියන ධර්මී කතා කරන්නේ. අපි ඔය කතා කරේ එක වර්ගයක් විතරයි. මේ පළවෙනි මරණය තමයි මේ සම්මුති මරණය කියන්නේ. සම්මුති මරණය කියලා කියන්නේ ඔය පණය නේ. පණකින් නේද? දැන් එකක් මම පණය වැඩි කියන්නේ. ඒක තමයි සම්මුති මරණය. සම්මුති මරණය කියලා කියන්නේ මේ හිත ශරීරයෙන් වෙන් වෙන එක තවදුරටත් මේ බොඩි මයින් කනෙක්ෂන් එක තවදුරටත් පවත්වාගෙන යන්න බැරි වෙලා මේ චිත්ත ශක්තිය ශරීරයෙන් මේ භෞතික ශරීරයෙන් විදිලා යන්නේ අර්ම ශක්තිය වුණාම ඒක සිද්ධ වෙනවා. उत्साह අපි කෑම ගන්නනේ වතුර බොන්නේ තමයි ඊට වඩා තව ගියාම අපි හැම මොහොතකම හුස්ම ගන්නවා දැන් මේ වෙලාවේ හුස්ම නතර කරත් මොකද වෙන්නේ ඉතිරයිද නේ ගාඩියක් හරි පොඩි විලාවක් ඇතුළත ඉවරයිනේ අපේ ජීවිතේ එතකොට ওই සම්මුති මරණය කියන්නේ නවත්ත ගන්න අපි හැම වෙලාවකම ස්ට්‍රගල් එකක් තියෙනවා අපි හැම වෙලාවකම හුස්ම ගන්නවා නොබැරි ඉන්න ගන්න උත්සාහයක් තියෙනවා නේ අමලා උත්සාහ කරන එක මේ නොමරී ඉන්න කරන උත්සාහයක් තමයි මේ ජීවිතේ හැමදාම අපි කරන්නේ හැම වෙලාවකම කරන්නේ මේ ජීවත් වෙනවා ගන්න ඉන්නවා වදා රස්සා කරගෙන සම්භය කරගෙන කෑම බීම ආදී ලොකු කරන්නේ නොමරී ඉන්න සතුටින් ඉන්න ඒක තමයි සම්මුති මරණය ඒක බයක් තියෙනවා ඒ කියන්නේ අපිට තියෙන ජීවත් වීමේ ආසාව ජීවිත කාමෝ කියලා ඒ කියන්නේ මිනිස්සුන්ගේ සත්‍යයේ ස්වභාවය තමයි ජීවත් වෙන්න ආසයි මැරෙන්න බය ඒක ස්වභාවය क्षणिक मरण जीवित अवसान सिद्ध मरणी क्षणिक मरण ශරීරේ මනසේ මේ ක්‍රියාත්මක වෙන පුතලකවත් එකම මොහොතක්වත් තියෙන්න එක විදිය කිසිම දෙයක් මොන ලෙවල් එකකින් බැලුවත් මේ ලෙවල් එකකින් බැලුවත් ඇටොමික් ලෙවල් එකකින් බැලුවත් මේ අපිට දැනෙන ස්වභාවයෙන් බැලුවත්
සිමතරක ඒ කියන්නේ සිවුම් සුභාවයට යන්න යන්න මේක ප්‍රකට වෙනවා පුතරෙකුවත් ඒක විදිහට තියෙන්නේ හැම වෙලාවෙම චේන්ජ් වෙනවා නේ එතකොට ධර්මී මේක බොහොම පැහැදිලිව කියනවා දර්ශනා භාවනාවේදී බොහොම පැහැදිලි කරන දෙයක් තමයි හැම මොහොතකම අපි මේ වෙනස් වීම කියන එක ප්‍රඥාවෙන් බලන්න උත්සාහ කරනවා ඒක ඥාන මට්ටමින් වගේ හිත ගොඩාක් දියුණු කරලා බලනකොට කෙනෙකුට ඔය සියුම් මට්ටමින් හැම වෙලාවෙම මේක වෙනස් වෙමින් මැරෙමින් ඉපදෙමින් යන විදිහට එනවා ඒක උදාහරණයක් තියෙනවා පහන් දැල්ලක් ගත්තා නේ ඒ පහන් දැල්ලක් ගත්තාම මේ පහන දැල් වෙනවා කියන එක පෙනෙන්නේ මේක තෙල් ඔක්කොම ඇවිල්ලා පිච්චිලා එක පාටට පිච්චිලා යනවා නෙවෙයි නේ තෙල් බිඳු බිඳු ඇවිල්ලා මේ පහන් දෙකට ඇවිල්ලා මේ එක පහන් එක තෙල් බිඳුවක් දහණය වෙනකොට තමයි එක කින දැල්ලක් එන්නේ ඒතකොට මේක ප්‍රොසෙස් එකක් එකිනෙකට සම්බන්ධ වෙලා යන ප්‍රොසෙස් එකක් නේ ඒතකොට එතන එතන මැරෙන ඉපදෙන ස්වභාවයක් තියෙන පහන් දැල් मौलिक स्वभाव මේ හැම විලාකුම මේක බැලනවා ඉපදිනවා මැරෙන ඉපදිනවා යන එකක් තියෙනවා. ඒක කෙනෙකුට මේක දකින්න පුළුවන් නම් මේ හැම වෙලාවෙම වෙන එකක් මේක කියලා අර සම්මුති මානේ ප්‍රශ්නයක් තියෙනවා. ප්‍රශ්නයක් තියෙන්නේ. අයියා දකින්න මේක මේ දැමු සිද්ධ වෙන දෙයක්. අර ඉතින් මේ පොලේ සිද්ධ වෙන එකක් නෙමෙයි මේ දැමු සිද්ධ වෙන දෙයක් මම හැම වෙලාවෙම මැරෙන ඉපදිනවා. මොකද මේ ශරීරයේ මනසේ මේ දෙක ප්‍රොසෙස් දෙකක් ක්‍රියාත්මක වෙනවා. विश्लेषण ප්‍රඥාවෙන් ඒවා විශ්ලේෂණය කර ගන්න උන් තමයි කෙනෙකුට තේරෙන්න පටන් ගන්න ඒවා යථාර්ථය. ඇත්තට මොකක්ද මෙතන වෙන්නේ කියලා. ඒකෝ ෂණික මරණය කියන එක මේ කොන්ස්ටන්ට් ඩෙත් කියන එක හැම වෙලේම සිද්ධ වෙන දෙයක් අපිට. ඉතින් ධර්මයේ කියන්නේ මේක කෙනෙකුට ප්‍රකට කර ගන්න පුළුවන් තර සම්මුති මරණය කියන එක ප්‍රඥාව නෙවෙයි. ඒක ඇත්තටම මේ මොන ඒක දෙවනි මරණය. සමහරවිට මේ කොන්ස්ටන්ට් ඩෙත් කියන්නේ ඊට තව ඩෙත් එකක් තියෙන අල්ටිමේට් ඩෙත් කියන එක. धर्मी නැවත ආයතනයක් නැති කියන්නේ යාට ආය මරණය කියන එක අදාළ වෙන්නේ. ඒකට කියනවා පරමාර්ථ මරණය. නැත්නම් අල්ටිමේට් ඩෙත්. ඒක ඔය තුනම රියලයිස් කරන්න ඕන රියැලිටි තුනක් හැටියටයි ධර්මයේ සඳහන් වෙන්නේ. සම්මුති මරණය, ඔය ජීවිත අවසානය අපි සිද්ධ වෙනවා කියන එක. ඊට පස්සේ ජීවිත අවසානය කියනවා අපිට අදහසක් තියෙනවානේ තම අවුත්. 15 දින ඒක නරකිය අදහසක්. නේද? ඒක කියන්නේ බෑවාට. මේ සම්පූර්ණ මරණයේ දෙවනි මරණයේ කොන්ස්ටන්ට් ඩෙත් එක මේ හැමදාම දෙවිය සිද්ධ වෙන එක දෙවනි මරණයේ හරි කාලෙදි මේක නිවන් දක්න තුනක සිද්ධ වෙන මරණය. ඉතින් ওই සම්පූර්ණ මරණයේ එක තමයි අපිට ওই ගැටුම තියෙන බය කියන්නේ. මේ බය අපි මරණවා කියන එක අවොයිඩ් කරන්න තමයි හැම වෙලේම අපි හැමදාම කරන්නේ. ඒ කිව්වා බය කියන්නේ නෝ ඒ නිසා.
බය කියලා කියන්නේම ආසාව. ඒක හොඳට තේරුම් ගන්න බයට පදනම වෙන්නේ ආසාව. ඒක අවශ්‍ය දෙයක් ජීවත් වෙන්නේ. මේ පහනක් ළඟට ලං කරාම කිචනවට බය නිසා අපි මේක ගන්න. ජීවත් වෙන්න ආසාව තියෙන නිසා අපි මේක ගන්නවා. මේ කුටි දරුවා තේරෙන වයස නම් මේක කරන දෙයක්. ඒක මේ පැවැත්මට අවශ්‍ය කරන දෙයක් නම ලෙවල් වලින් මේක තියා තමයි. මොකද මරණයට බය කියලා කියන්නේ අපි ජීවත් වෙන්න තියෙන ආසාව. මේක දෙයට බය කියලා. පුදුරු රහතන් වහන්සේලාට මේ ජීවත් වෙන්න ආසාවක් නැහැ. ලොකු එහෙම බැඳීමක් නැහැ. බඩ දෙවල් කතා කරා මරණය. අනිත්‍යතාවය දකින්න කියන්නේ අප්‍රමාදයෙන් කියන එක. අනිත්‍යතාවය දැකපු කෙනා ප්‍රමාදයෙන් දකින්න.